වර්ක් ස්ටේෂන් වැඩවලට හරියන 11 gen lap එකක්. Lap එකේ ස්ක්‍රීන් එක විදියට ගත්තොත් 14 inch IPS Full HD display එකක් බලා ගන්න පුළුවන්. ලැප්ටොප් එකේ කීබෝඩ් එක විදියට සාමාන්‍යයෙන් හොඳ කී ට්‍රැවල් එකක් තියෙන බැක්ලිට් කීබෝඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. විදියට ගත්තොත් රයිට් සයිඩ් එකේ RJ45 port එකක්, HDMI port එකක්, USB port දෙකක්, ඒ වගේම 3.5 mm headphone jack එකක් සහ SD card slot එකක් බලා ගන්න පුළුවන්. රයිට් සයිඩ් එකේ Type C port දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පෝට් දෙකම ඔයගොල්ලන්ට චාර්ජින් වලට පාවිච්චි කරන්න පුළුවන්. ස්පෙක් එක විදියට 11 gen processor එකක්, 8 GB RAM එකක්, ස්ටෝරේජ් විදියට 256 GB NVMe එකක් අපිට මේ ලැප්ටොප් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලැප්ටොප් එක බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එක, ෆ්‍රී චාර්ජර් එකක්, ෆ්‍රී සයිඩ් බෑග් එකක් එක්ක රුපියල් 95,000ක මුදලකට ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. ඔයාලට මේ ලැප්ටොප් එක බයි කරන්න ඕන නම් අපේ ෂොප් එකේ විසිට් කරලා මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.